హలో, శుభదోస కితింగ్ అదోగుల్లో ఎక్కుతుగా ఇన్ డిక్స్ పేసి విషయంలో కూడా ఇది మా కూడా కాలే యూట్యూబ్ ఛానల్కి వీడియో తమ్మిన ఐ థింక్ అద్దం మాట హితున్న వీడియో కదా నూనె గీల ముఖ్య మేద వస్తికేమ కరే జోబ్ ఒకటి గీర గీయే కాయ సహ మాకే మమ్మ తవ బిజినెస్ కప్పటం కత్త ఎక్కట కాలే దేవు తవ మాగే సాఫ్ట్వేర్ ఇంజనీరింగ్ డిగ్రీకే ఎత్ర మీకు టాప్అప్ ఇదిటి అన్నకే హైయర్ డిప్లొమాకే ఫైనల్ సెమిస్టర్ కాయ ఇకే ప్రొజెక్ట్ హేమ సెట్లా అసైన్మెంట్ హేమ ఇక్కతు వేళా ఒక్కమ ఒకరన్న ఒక్కమ గీయామ వేళావ నెత్తటమ నెత్తి ఉన్నా మనం కూడా బిజీ ఉన్నా ఐ థింక్ అది మేము హితు అమ్మ తవ తవత్ ఇది మీ కాలే కూడా దివాళ దినగత్తని ఇవత్ ఎక్కతు కరల్లా వీడియో కదా అన్నోనే గీయలా హితువా ఇథింగ్ అవి బలము ఒకలాంట తమ నేళ్ళకి దాలా తిప్పు ఇదిటమా మమ్మ అది ఒకలాంట కీలదన్ని అన్నే చాట్ జీపీటీ యొక్క యూస్ కరలా కొహమద కంప్లీట్ వెబ్సైట్గా కపి బిల్డ్ కరగానే కీలా హరద ఇథింగ్ అప్పుడు చాట్ జీపీటీ పవచ్చి కల్లా వెబ్సైట్ కదాన్ని కొహమది కీల బలం ఇస్లాం ఒకలాంట ఉండమేనా చాట్ జీపీటీ అకౌంట్ హరద ఇక్కడ మీ ఒక్కమ ఎక్కువ చెట్టకి తమా కరాన్నోనే ఒకళ్ళు సహా ఒకలాంటి వలన విఎస్ కోడ్ థింగ్ అవి బలము మే వీడియో గేమ్ బలము హెచ్టిఎంఎల్ సిఎస్ఎస్ జావా స్క్రిప్ట్ సహా పిహెచ్పి వలి కొహమద మీకు కరాన్నకి హెచ్టిఎంఎల్ కియాన్ని ముఖాద్దు జావా స్క్రిప్ట్ కియాన్ని ముఖాద్దు మేము మునాది కియా తప్పి చాట్ జీపీటీ హాము హారదు ఈ బలం అవుతుంది టైప్ కన్నా చాట్ జీపీటీకి ఫరీస్ ఎస్టిఎంఎల్ సిఎస్ఎస్ జేఎస్ పిహెచ్పి ఇది మే వినకొట్ట చాట్ జీపీటీకి ఫోర్ మినీకి అనే వర్షన్ తమ యూస్ వెన్నే ఇక నా బిట ఫుల్ వర్షన్ పావచ్చు కనుకున్నాం యమ్ కిసి కాళయక్ ఇక యమ్ కిసి వర్డ్ కౌంట్ అతర్ హరిదే ఇక హరిటం కియ్యది మమ్మ దాన్న మమ్మ ఈ పావచ్చిగా నొయితే మమ్మ ఇక కోయాలన్నా వచ్చినప్పుడు అందుకేలా మొదలు మన ఇక ఇక వర్డ్ కౌంట్ నెత్తున వెన ఈమెయిల్ లేకి లొగిన్లా తవ యూస్ కరణ ఇక దిగటం ఇది మేతీయన్ని ఎస్టిఎంఎల్ సిఎస్ఎస్ జావా స్క్రిప్ట్ అండ్ పిహెచ్పికి అని ఒక అద్దెకే ఇది మెతనది ఇవ్వకూడదు బలాగనుకులం హెచ్టిఎంఎల్ హైపర్ టెక్స్ట్ మార్కప్ లాంగ్వేజ్ మీకు హెచ్టిఎంఎల్ అయ్యిలా తానిగర్మ వెబ్సైట్కి దాని సకీళ్ళు ఇదితామా వెడగరాన్ని అంటే ఇక ఎత్తులేతామా సిఎస్ఎస్ ఒక్కమ వెడగరాన్ని అయితే కూడా సిఎస్ఎస్ హెచ్టిఎంఎల్ హెమదేమ అప్పుడ ఏవే విన దేవాల్ అప్పుడ కంట్రోల్ కరణ పులం జావా స్క్రిప్ట్ పడింగ్ హరిద ఇక అన్ని జావా స్క్రిప్ట్ పడట పులవన్ దాం ఎస్టిఎంఎల్ ట్యాగ్గా క్లిక్ ఉన్నా బటన్ ఒకే క్లిక్ ఉన్నా తేగ క్లిక్ ఉన్నాకి హోయాగన్న సహా ఇకట ఎంకిసి ప్రోగ్రామింగ్ పార్ట్ కరన్న జావా స్క్రిప్ట్ వెళ్ళి పులవా పిహెచ్పి వల్ల బ్యాక్ ఎండ్ దానికర అప్పుడ పులవన్ క్యాల్కులేషన్ కరన్న డేటాబేస్ తెక్క కనెక్ట్ అలా అడగరన్న పిహెచ్పి వాళ్ళ పూలువాం ఎత్తకొట మే తినే సరళమ మేకి దాల తినదే హౌ దే వర్క్ టుగెదర్ ఎస్టిఎంఎల్ ప్రొవైడ్స్ ద స్ట్రక్చర్ సిఎస్ఎస్ స్టైల్స్ కంటెంట్ జావాస్క్రిప్ట్ అడ్స్ ఇంట్రాక్టివిటీ ఏకైనా రెస్పాన్సివ్ ఇది అదన్న జావాస్క్రిప్ట్ ఉదవు అరదు పిహెచ్పి మేనేజర్ సర్వర్ సైడ్ లాజిక్ క్యాన్ ఇంట్రాక్ట్ విత్ డేటా బేసెస్ మమ్మ కాలింగ్కి పోగే సర్వర్ సైడ్కే వేన కాల్క్యులేషన్స్ ప్రొసెస్ ప్రోగ్రామ్ దేవాల్ సా డేటా బేస్ సమగ్ర కనెక్ట్ ఉన్న దేవాల్ తమ పిహెచ్పి గేమ్ వేణి హార్ద బలము సింపుల్ కోడ్గా జనరేట్ కల్లా కొహమద పిహెచ్పి వలింగ్ వితరాక్ నేను సైట్గా హదాన్ని కీలా ఇతకొట్ట అపి దానవా వైట్ హోమ్ పేజ్ యూసింగ్ ఓన్లీ హెచ్టిఎంఎల్
ලෝකලන්න බලාගන්න පුළන් මෙයා ලියනවා මේක තනි කරම හරිද දැතකොට අපට ලියන්න ඔන්න ඇත්තටම මේ දස් විසි හතර අගොස්තු දාසය වෙනකොට චජීපිට එක තත්ත්වය මේක හරිද මෙයා මේක එක්ස්පලේන් කරනවත් දේවල් කරනවා අපිට ඊට පස්ස මේකට දැන් චජීපිට එක තියෙන ෆංක්ෂන් යස් කල අපිට කියන්න පුළුවන් Next time you don't need to explain, just write the code. එතකොට මේ ඔලන් පේනවා තියෙන්නේ memory updated prefers receive just the code without explanation when requested. understood I will provide just the code next time තොර අපි දැන් සනි කරම මේ real මිනිහක කතා කරනවාගේ තමා මේ දැන් සිද්ධිය යන්න හරිද ද අපි අපේ ෆෝල්ඩක් හදාගන්න ඕනේ අපි ඩවුන්ලෝඩ්ස් තුල අපි නිකන් හදමු ෆෝල්ඩක් GPT වෙබ්සයිට් කියලා අපි දැන් මේක ඕපන් කරගන්න ඕනේ මොකෙන්ද මේ VS code එකෙන් VS code click කරා VS code click කරලා මේක වැඩක් නැති දේවල් ටිකක් තියෙනවා clean කරගෙන අපි open folder ගිහිල්ලා downloads වල GPT website ඊට පස්සේ I trust the sources ඊට පස්සේ මේකේ මෙතන වෙල්කම් එක add new file index.html ඇයි අපි index.html කියලා දාන්න index කියන word එක තමයි සාමාන්‍යයෙන් servers වල ලියවිලා තියෙන්නේ මුලින්ම run වෙන්න හරිද එතකොට අපි ඒක පාවිච්චි කරනවා ඒ සඳහා අපි මේ චැට් ජීපීටි එකෙන් දුන්න කෝඩ් එක මෙන්න මෙතනින් කොපි කරගෙන මේකට දාගන්නවා චැට් ජීපීටි එක පැත්තකට දාගමු චජිවිට එක පැත්තර දාගම අපි ස්ක්‍රීන් එක මේ පැත්තර විතා පොඩ්ඩ චජිවිට එක පොඩි කරමු හරි දෑ ඔගොලන්ට පැහැදිලි වෙයි මම හිතන් විදියට එතකොට අපිට තව ඕන වෙනවා ඩේටබේසස් ගැන මං පස්සේ කියලා දෙන්නම් ඔගොලන්ට අපි දැනට මේ වෙබ්සයිට් එකක් නිකන් හදන විදිය බලමු චජිවිට එක සකොට අපි මේක view කරන්නඩෝන් show preview ඉතින් මෙහෙම තමා ඔගොල්ලන්ට ලෝකල් හොස්ටගෙන් පෙන්නන්නේ දැන් අපි හද වෙබ්සයිට් එක හරිද ද අපිට මේකට දැන් මේ චැජ්ජිපිට එක ලීලා තියෙනන මේක වෙබ්සයිට් එකේ about page එකක් ලියලා තියෙන පේජ් එක ලියලා නෑ ලිංක එක එතන ඇඩ් කළ තියෙන මෙනු එකට හරිද කන්ටැක්ට් දාලා තියෙන අපි ඒ ටිකත් ලියලිමු හරිද write about page write about comma services contact දෙයා බෞට් පේජ් එකත් ලියන ආරිත අපිය තෝන මෙතරින් බෞට් ඩොට්
HTML අපි මේක දැන් about එක ලියල ඉවරයි about එක මෙතනට copy කර ගන්නවා ඊට පස්සේ services page එක services.html එකත් මෙතන දා ගන්නවා ඊට පස්සේ contact.html එකත් මේ විදිහට copy paste කර ගන්නවා හරිද දැන් හරි හරිද අපි දැන් index ෆයිල් එක ඇතුලේ about එක දාගන්න ඩොට් එක තියලා තියෙන root එක පෙන්වන්න about ඊට පස්සේ services අතර මේක දාන්නම ඕනෙත් නෑ contact page එක ගන්න HTML අයිසල් ඕගොල්ල VS code එකේ මේ plugin වගේ තියෙන එක ටික දාගෙන ඉන්න ඕනේ හරිද එතකොට ඒකේ lazy auto suggest වෙනවා මේකේ තියෙන ඒවා මං හිතන්න මේ තියන්න මේ මම ඉන්ස්ටෝල් කරපුවා මේක මේ ඔක්කොම ඔගලන්ට ඕන නැහැ ඔගලන්ට ඕනේ මේක ඕනේ live preview material theme icon එක theme icon හොයාගන්න පුළුවන් 84 vs code PHP debug එක ඕනේ පස්සේ දැම්ම ඕනේ PHP පිටිය දාගන්න එකත් හොඳයි මේවා මට එක එක වෙලාව වල තමයි ඕන වෙන්නේ මේ හැම එකම ඕන් කරලත් නෑ මං හිතන්නේ මේ disable කරලා තියෙන සමහර ඒවා බලමු ඊළඟට දැන් මේක වැඩ කරන්නේ කොහොමද අපි දැන් මේක රීලෝඩ් කරලා බලමු කොල about එකට ආවා මේ දින about us services contact services ඊට දැන් home එකේ එහෙම තියෙනවා හරිද දැන් සාමාන්‍ය වෙබ්සයිට් එක ඔයගොල්ලෝ දැකලා තිය උඩ header එකක් තියෙනවා ඊට පස්සේ ෆුට් එක බොඩි එක කොටස් තුනකට බෙදෙනවා. එතකොට අපි මේකේ දැන් හෙඩ එක එකටනේ තියෙන්නේ. අපි දැන් මේ හෙඩ එක වෙනම ෆයිල් එකකට ගමු. හරිද? නෑ අපි ඉස්සෙල්ලා මේකට CSS පොඩ්ඩක් දාලා ඉමු. එහෙම නැත්නම් අපිට පුළුවන් bootstrap එක දාගන්න අපි bootstrap දාගමු එක්ක හරිද එතකොට ලේසි තවත් මේකට bootstrap ඕගොල්ලෝ යන්න ඕනේ bootstrap site එකට යන්න ඕනේ ගිහිල්ලා bootstrap download කරන්න ඕනේ bootstrap download compile css and js source files අපිට ඕනේ අපිට ඕනේ එහෙම නැත්තම් download කරන්න ඕනේ නැත්නම් මෙන්න මේ දෙක දාගත්තා නම් ඇති skip the download bit deliver cached version of bootstrap compile css to java your project okay මෙතනින් අපිට පුළුවන් මේ දෙක දාලා
තියෙන්නේ බූස්ට්‍රප් බූස්ට්‍රප් මීන් CSS පොපර් බූස්ට්‍රප් මීන් JS පොපර් JS එකයි එතකොට අපිට මේ එකෙන් අපිට උඩ එක විතරක් තිබ්බන ඇති මං හිතන්නේ මේක දාගමු මෙතැන්ට ඉන්ඩෙක්ස් එකේ මෙතන හෙඩ එක තම දාගන්න ඕන හෙඩ් ටැග් එකට තම දාගන්න ඕන හරි හෙඩ නෙමෙයි හෙඩ් ටැග් එක ටැග්කනේ වෙනස් වුණා කියන්න ඒකට පුළුවන් තියෙන ඒවා ගාන්ට ෆොන්ට් දාලා වෙනස් කරන්න හරිද අපි දැනට මේක මෙහෙම දාගමු අපි ඊට පස්සේ බලමු අපි කොහමද මේක හදලා සෙපරේට් ෆයිල් වලට ගන්න කියලා අපි දැන් බලමු services contact home අපි දැන් home එකේ ඉන්නේ දැන් ChatGPT එකට කියමු අපි ගාව බූස්ට්‍රැප් තියෙනවා කියලා ඒකට compatible විදිහට හෝම් එක හදන්න කියලා. right home again with using bootstrap දැන් අපි අර link දෙක දාලා කරේ tag දෙක දාලා ඔගලන්ට පේන නැති ඒකෙන් වෙන්නේ ඒක තියෙන කලින් ටයිප් කරපු CSS කෝඩ් එකක් තියෙනවා CSS JavaScript කෝඩ් ටිකක් තියෙනවා හරිද ඒකේ ලින්ක් එකෙන් හැම වෙලාවම හොස්ට් වෙලා තියෙන්නේ ඔගලන්ට ඒ ලින්ක් එක ටිකත් බලා ගන්න පුළුවන් වෙයි මේ ලින්ක් එක මේ ලින්ක් එකට ඔයගොල්ලෝ ටිකක් බලා ගන්න පුළුවන් නයි බලන්න තියෙන්නේ මෙන්න මේ වගේ ෆයිල් අප්ලෝඩ් වෙන්න හරිද ඉතින් මේක අපේ වෙබ්සයිට් එකේ ලෝඩ් වෙද්දී ලෝඩ් වෙන්නේ අපි දාපු ටැග් ටිකත් එක්ක ඉතින් මේ ටැග් ටිකත් එක්ක ලෝඩ් වුණාම මේක ලෝඩ් වෙන්නේ අරකේ ටයිප් කරලා තියෙන CSS විදියට හරිද මේ දැන් ස්ක්‍රිප්ට් ටැග් එක එන්න ඕනේ footer එකට කොට අපිට දැන් මෙතන මේක ජෙනරේට් වුණානේ ඔයගොල්ලන්ට පේන ඇති හොඳට ජෙනරේට් වෙච්ච එක තොර අපි මේක කෙලින්ම කොපි පේස්ට් කරගන්න නැහැ අපි ගන්න බොඩි එකේ තියෙන ටික විතරයි හරිද අපිට මොකද අපි දැනට අපි වෙනස් කරගත්තේ බොඩි එකේ තියෙන ටික විතරයි බොඩි එක ඇතුලේ ෆුට් එකෙන් එළිය තමා අර මේ ස්ක්‍රිප්ට් ෆයිල් එක දාන්න ඕන. මෙන්න එක අපි හදමු. අපිට ඒක ෆුට් එක වෙනකන් ගන්න පුළුවන්. පේස්ට් කරා මෙතන මම ෆුට් එක අයින් කරනවා. මොකද ෆුට් එක කලින් තියෙන හින්දා අපි දැන් බලමු සර්විසස් අපට සර්විසස් එකේ තමයි පේස්ට් කරලා තියෙන්නේ සර්විසස් එකේ නම් අපිට වැඩි දෙන්නේ index.html හරිද
ඉන්ඩෙක්ස් ටෙස්ටියම්ල එක බොඩි ටැක්් එකට තම අපි දාගන්නන මේ ඔක්කොම බොඩි ටැක්් එක ක්ලිය කරලා ෆොට එකෙන් ඉවරගන්න ඕනේ පියස්ට් කරගන්න මේක දැන් ඕගලන්ට පේනම ඇති මොකද අපි කරේ කියලා මොකක්ද කරේ අපි මෙතනින් මේ වගේ බූස්ට්‍රැප් ලෝඩ් කරගෙන අපි මේකේ යම් කිසි දුරකට අපි මේක හදාගත් හරිද මෙතනි ලර්න් මෝ බට් නැත් තියෙනවා ඒකෙන් ඔබ සර්විසස් වලට යනවා රීඩ් මෝ බට් නැතින ඒකෙන් ඔබවට් අස් වලට යනවා සී සර්විසස් එකෙන් එකනොත් යනවා ඉටස් ඔගලන්ට පේ නැති මෙතන නැවිග්‍රේෂන් එකක්ේම හැදිලා තියෙනවා හරිද පේනවානෙ මේ ඔක්කොම හැද අපි කෝට් කරලද නැහැ චැඩ්ජී පිටකින් හරිද අන්න එක තමා අපේ වීඩිය එක පරමාර්ථය අපි කෝඩ් එකක් අතින් ටයිප් කරන්න නැතුව අපි මේ සයිට් එක හදන්න උපරිමෙන් ට්‍රයි කරන්න හද කොහොමත් මම ටයිප් කරන්න කොහොමත් ම දන්නෙත් නෑ කෙනෙ ස්ටේමසිසෙස් දන්නවා එහෙම ටයිප් කර කරන්න මේ තරන් කියන්නේ කාලේ නාස්ති කිරීමත් දැනට අපිට මේ දැන්ම ටෙක්නෝජි නැතිවෙන දෙයක් නම චජිපිටි කියන්න අපි එහින්ද කාලය නාස්ති කරන්න ඕන්න හැ අපිට හිතුන ගමන් අපි හදාගන්න හරිද ඉතින් අපි දැන් අපි දැම් මේ හෙඩ් ටැක් එක අපි දැම් මේ කෑලිවලට කඩාගන්න ඕන හද අපි ජාවස්ක්‍රිප්ට්ව පාවිච්චි කරලා අපි බලමු අපි කරන්න කොහොමද කියලා using js අපි ජාවස්ක්‍රිප්ට්වල js කියලා දාමු create header and footer files අපිට ඇත්තරම හෙඩයන් ෆෝට ෆල්ස් ස්ටේම්ල ලියන්න පුළුව අපි ස්ලාම් අපි ලේසි විදියට ලියම අපි දන්න විට අපි දැන් ස්ටේමල් දන්නවා ස්ටේමල් දැන් ටැක්ටික අපි දැන්වා ඩොක් ටයිප් කැන ඩොකමට ඩොක්මෙන් ටයිප් එක ස්ටේම කියන එක ලැංවෙජ් එක ඉන් කැන ඉංගලිස් ඇතින කරක්ටර් සැර ෆෝමට්ගෙන් තමා තියෙන් මේ වෙච්චර බලන්න ඕන දෙවල්න මේ උගල ගෝගන් ලියන්න දැන් මෙතන තියෙන්නේ සයිට් එක නම අපි දාමු මේකට නමක් ඩික්ස්පීසි කියලම දාමු සයිට් ටයිටල් එක උඩ තියන්න උඩින් තමයි එක වෙනස් වෙන හරිද ඊට පස්සේ HTML ටැග් එක පටන් ගන්න HTML ටැග් එක ඇතුළ තම HTML ඔක්කොම ලියන්න ඕනේ අපි වෙනස් කරන්න දේවල් ඔක්කොම වෙනස් වෙන්නේ HTML ටැග් එක ඇතුළ තම HTML ටැග් එක ඇතුළ තම තවත් අපි CSS සහ JavaScript තියෙන දේවලුත් දාන්නේ අපිට HTML ටැග් එකෙන් එළිය දාන්න පුළුවන් PHP ඒ කියන්නේ PHP එක ඇතුළ අපිට පුළුවන් HTML දාන්න ඒත් එක්කම HTML එක ඇතුළ JavaScript CSS දාන්න පුළුවන් හරිද හරි එතකොට විබාලමු අපි ගාපු කර කලින් කියපු දේට තම මෙයාම කෝඩ්ඩ විතර දීල දෙ නොකොට පේන ඇති විබලමු ස්ටමල්ලොලින් අපි දැන් ඉස්සලා මෙහෙම කරමු හරිද මේ චැජීවිට එක ටිකක් පිස්සු කිලිනවා එහින්දා මේ කෝඩ් එක මෙයාට දීලා
write header and footer. Separate files and load it into this pages. අපි ඇත්තටම pages නේ හදන්නේ. header එක තියෙනවා footer එක තියෙනවා. හරිද? website එකේ header footer කියන එක ඉස්සෙල්ලා ඔයගොල්ලෝ හරියට දැනගන්න. අපි බලමු ඒක. ඔගොල්ලෝ මම හිතන්නේ ඔයගොල්ලන්ට ඒක තේරෙන ඇති header footer කියන්නේ මොකක්ද කියලා. අපි ඉස්සෙල්ලා බලමු. structure website එකේ structure එක බලමු අපි. මේ තියෙන්නේ මේ ෆොටෝ එක ගත්තාම බලන්න පේනවා ඇති හෙඩේ එක ඇවිල්ලා උඩ කොටස මෙනු එක තියෙනවා ඒ කියන්නේ navigation bar එක ඒකේ තියෙන අපිට තියෙන main pages ඊට පස්සේ අපිට තව මේ බොඩි එකේ තව එක එකව දාන්න පුළුවන් banners products sell කරන දේවල් blog එක මම දාන්න පුළුවන් යට තියෙන footer එතකොට මේ මැද්දේ තියෙන බොඩි එක හරියද අපිට එක එක එකව දාන්න පුළුවන් ඕන දේවල් එක එක දේවල් ඕන විදිහට දාන්න පුළුවන් ඉතින් මේ තියෙන වෙබ්සයිට් එක site map එක home page එක තියෙනවා main section එකකින් sub section වලට කැඩෙනවා ඉතින් මේ හදපු ඒ වගේ sample example තමයි මම පෙන්නන්නේ හරියද ඔයගලන්ට ඒක තමයි මට ඔයගලන්ට පෙන්වන්න ඕනේ. ඇත්තටම මේ වෙලාවේ මේ මම දැන් කියන එක පාටට තේරෙන්නේ නැති කවුරුරි ඉන්නවා නම් ඉතින් අපි දැන් මේ කෝඩ් එක දාලා write header and footer from separate files and load it into pages. හරිද? අපි දැන් මේක දාලා බලමු. මම මොකද්ද කියන්නේ කියලා. To create header and footers put in separate files and load them into your pages you can use php include statement below are examples how to structure your files එතකොට දැන් මම කිව්වා ඉස්සෙල්ලාම කිව්වම html වලින් පුළුවන් කියලා හැබැයි html වලින් එහෙම කරන්න බෑ මොකද html වලට එහෙම අර මේ මේකයිල ප්‍රෝග්‍රෑමින් පාට් එක. හරිද? HTML වල ස්ට්‍රක්චර් එක හදන එකනේ. අර දැන් එක කොටසකට තව ෆයිල් එකක් කම්බයින් කරන වැඩේ HTML වල තමයි කරන්න පුළුවන්. දැන් මෙතනදී ඔයගොල්ලන්ට පේන ඇති header PHP footer PHP ටික මෙන්නම ඇවිල්ලා තියෙනවා main page එක PHP වලින් ඇවිල්ලා තියෙනවා. ඔන්න දැන් අපි PHP use කරන්න යනවා අපේ වෙබ්සයිට් එකේ වැඩේට. හරිද? අපිට දැන් පුළුවන් මේක මේක ගොඩක් දේවල් දැන් වෙනස් කරනවා හරිද අපිට දැන් සිද්ධ වෙනවා මේ ඔක්කොම PHP වලට හරවන්න අපි දැන් ඒක කරමු ඊළඟ වීඩියෝ එකකින් හරිද අපි දැන් මේ ටික හදුවා අපි තව ප්‍රිවියු එකක් බලමු මේකේ අපි මේ වඩත් මේ ටික දාන් යමු. එතකොට ලස්සන. අපි මේ මැත්තෙන් හෙඩේ එකට එහෙම ඔය ලින්ක් දාලා මම කිව්ව ඔයගලන්ට බූස්ට්‍රැප් එහෙම ලෝඩ් කරගන්නවා කියලා ඒකට කියන්නේ CDN links දානවා කියලා හරිද
නොල පේන ඇති මෙයාද ලියන්න මේ about us page එක අපි දැන් මේ copy කරනවා about us ඔකේ නැති ලස්සනට තියෙනවා ඔගලන්න පේන ඇති හෝම් පේජ්ජගේ තියෙන ෆංක්ෂන්ම නෙමෙයි පට මේ බෞ්ටස් පේජ්ජගේ තියෙන්නේ නැව්බායක නැහැ මෙතන උඩ වෙනස් වෙලා තියෙන අන්න ඒක නිසා තමයි මම කිව්වේ ඔගලන්ට හෙඩේක වෙනම ෆුට එක වෙනම ෆයිවලට දාලා පේජ්ජලට ඉංකලුට් කරගන්න කියලා මොකදේ හෙඩේක වෙනම ෆුට එක වෙනම හදලා හැම පේජ්ජකටම ඉන්කලුට් කරාම ඒ පේජ් හැම එකම හෙඩස් ෆුටස් එකයි ඒක වෙනස් කරන්න ආයි අපිට හෙඩස් ෆුටස් වෙනස් කරන්න ඕනනම් හෙඩ ෆුට ෆයිල් එක විතරයි වෙනස් කරන්න ඕනේ. එහෙම නැතුව පේජ් බයි පේජ් හදන්න ගියොත් අපිට අනිවාර්යයෙන්ම හැම ෆයිල් එකක්ම ලියන්න වෙනවා ඒ ටික කොපි කරකට දාන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු PHP එකත් ඇඩ් කරගෙන මේ වැඩේ කොහොමද කරන්න කියලා. Thank you. Subscribe කරන්න හැමෝටම.